සුබම සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඔන්න මචං අරගෙන ආවා ප්‍රෝලා කියන්නේ නැති රහස් පහක් ඔයාලට කියලා දෙන්න. ඉතින් මචං ඇත්තම කිව්වොත් මේ ගේම් එකේ ගොඩක් රහස් දේවල් තියෙනවා. ඉතින් අපි ඒවා දන්නේ නැති දේවල් තියෙනවා, දන්න දේවලුත් තියෙනවා. හරි. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ අද වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ ගේමින් කප්පා YT මල්ලි. ඇත්තටම පට්ටම ලස්සනට ක්වොලිටියට වීඩියෝ කරන සුපිරි කොල්ලෙක්. ඉතින් මේ කොල්ලට ඉතින් අපි සබස්ක්‍රයිබර්ස් කරලා සපෝට් එකක් දෙන්න ඕනේ. මම සබස්ක්‍රයිබර්ස් කරා වගේ ඔයාලත් සබස්ක්‍රයිබර්ස් කරලා බෙල් අයිකන් එකත් කෝල් කරලා සපෝට් එකක් දෙන්න. මෙයාගේ channel එකේ link එක මම පහල දාලා තියන්නම්. ඔයාලට එතනින් channel එකට යන්න පුළුවන්. ඉතින් සුපිරි කොල්ලේ. හරි. දැන් channel එක සබස්ක්‍රයිබර්ස් කරපු කට්ටිය මෙන්න මේක හොඳට මතක තියාගන්න. ඊළඟට මොකද්ද කරන්න තියෙන්නේ? හරි. top up කරගන්න ඕන කට්ටිය ඉන්නවා නම් දනුක අයියට කතා කරන්න. දනුක අයියාගෙන් ඔයාලට පුළුවන් diamond 100ක් 280ට 310ක් 650ට 517ක් ඔය විදියට ඔයාලට දාගන්න පුළුවන්. හරි. ඔය කතා ටික කිව්වනේ. අපි එහෙනම් අද යමු මොනවද මේ පෝලා නොකියන රහස්. පළවෙනි එක තමයි මචං අපි දුවන ක්‍රමේ මචං. දුවන කරේ අපි නිකන්නේ දුවන්නේ මචං. ඇත්තටම පෝලා දුවන්නේ මෙන්න මේ සිස්ටම් එකට. උඩ පනිනවා ගන්න එක චේන්ජ් කරනවා උඩ පනිනවා. එයාලා දුවන්නෙම නැති තරම්. ඒ කියන්නේ මචං උඩ පැන තමයි මචං මැප් එකේ හැම තැනම ප්‍රෝලා ඇවිදින්නේ. කියන්නේ ඇත්තටම ගොඩක් ප්ලේයින් තියෙන කොල්ලෝ මෙන්න මේ ට්‍රික් එක තමයි භාවිතා කරන්නේ. හරි. අපි යමු number 2 බලන්න. number 2 මචං ඉතින් මේක නම් ගොඩ දෙනෙක් දන්නවා. ඒ වුණාට නොදන්න කට්ටියට තමයි මෙන්න මේ ක්‍රමය කියලා දෙන්නේ. ඔයාලා හිතන්නකෝ ඔයාලගේ හෙල්ත් එක බහැලා තියෙන්නේ. බහැලා තියෙන වෙලාවට මෙඩිය ගහන්න ඕනේ ඔන්න ඔය විදියට. ඒ කියන්නේ මචං පුළුවන් තරම් නැමි තමයි ගහන්න ඕනේ. එතකොට මෙඩිය වදින ස්පීඩ් එක ගොඩක් වැඩි. හරි. අපි යමු එහෙනම් number 3. number 3 තමයි ඔයාලා රෑන්ක් එකක BR රෑන්ක් එකක මචං රෑන්ක් එක අප් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට මේ වගේ ගැටලුවක් වෙලා ඇති. මේ වගේ හීලින් පොයින්ට් එකක් ගහනකොට පට්ට වෙලාවක් යනවා හීලින් පොයින්ට් එක ගහන්න. ඒකට හේතුව තමයි මචං ඔයාලා මෙන්න මේ කණුව මැද ඉඳන් මේක හීල් කරන්න හැදුවොත් මාරම වෙලාවක් යනවා. ඒ කියන්නේ ස්කොප් කර හීල් කරන්න හැදුවත් මාරම වෙලාවක් යනවා. ඉතින් ඔයාලා try කරලා බලන්න ඒ කණුවෙන් එළියට ඇවිල්ලා මෙන්න මේ එළිය පැත්තේ ඉඳන් හීල් කරන්න. ඔයාලා කියන්නේ පට ගාලා හීල් වෙන. ඉතින් ඔයාලට පේනවා ඇති අර කණුව අයිනටම යන්න එපා. ගන්න එක චේන්ජ් කරන්න. ස්කොප් කරක් කමන්නේ. එතකොට ඉක්මනට හීල් වෙනවා අර කණුව ගාවේ ඉන්න නැතුව මෙතන ඉඳන් හීල් කරොත්. හරි. number 4 මොකක්ද කියලා බලමු. number 4 තමයි මචං ඔයාලා දන්නතු ඇති මේක නම් සමහරක් තැන්වල පල්ලම් වල බහිනකොට ඔයාලගේ හෙල්ත් එක අඩු වෙනවා. දැන් ඔන්න දනුකයියගේ හෙල්ත් එක භාගයක්ම අඩු වුණා. හරිද? එතකොට දැන් ඔය කඳු බහිනකොට සාමාන්‍යයෙන් හෙල්ත් එක අඩු වෙනවනේ. කොහොමද අපි කඳු බහිනකොට හෙල්ත් එක අඩු වෙන්නේ නැතුව බහින්නේ? හරි. ඒකත් කියලා දෙන්නම් මම. ඉතින් මචං මේකට කරන්න තියෙන පුංචි ට්‍රික් එකයි. ඒකට කරන්න තියෙන්නේ මචං දැන් ඔයාලා හිතන්නකෝ ඔයාලා දැන් ඔය ඉස්සෙල්ලා වගේ කිසිම ගන්න එකක්වත් අතේ නැතුව කඳු බහින්න නැතුව මේ වගේ කන්දක් බහිනවා නම් අනිවාර්යයෙන්ම ගන්න එක අතට ගන්න. ගන්න එක අතට ගන්න අර බොටා දුවන්නේ. අන්න ඒ විදියට අතට අරගෙන සික්සැක් ක්‍රමයට බහින්න. මේම දනුකයිය බහින්න පැත්තට පොඩ්ඩයි අනිත් පැත්තට පොඩ්ඩයි. හැරවි කන්ද බහින්න. බලන්න හෙල්ත් එක චුට්ටක්වත් අඩුුනේ නෑ. ඉතින් මේක මාර ට්‍රික් එකක්. මේක ප්‍රෝලා ගොඩක් යූස් කරන මෙන්න මේ ක්‍රමය. ඉතින් හරි. අපි බලමු පස්වෙනි ක්‍රමය මොකක්ද කියලා. පස්වෙනි ක්‍රමය තමයි මචං දැන් ඔයාලා හිතන්නකෝ ඔයාලගේ යාළුවෙක් එක්ක ඔයාලා කොහේ හරි කුළුණක් උඩ බැහැලා ඉන්නේ කියලා. ඉතින් ඔයාලා ඕකෙන් පල්ලට පනිනකොට ඔයාලගේ හෙල්ත් එක අඩු වෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමේ භාවිතා කරලා බලන්න යාළුවගේ පිටට නැංග ගමන් ඔටෝ ජම්ප් එකක් වැටෙනවා. නිකන් නිල් පාට වලල්ලක් වගේ හැදිලා. ඉතින් බලන්න දනුකයියගේ හෙල්ත් එක චුට්ටක්වත් අඩු වුන්නේ නැහැ යාළුවගේ ඇඟට පැනලා බිමට පැන්නට පස්සේ. ඉතින් ඔන්න බලන්න යාළුවා දැන් පැන්නට පස්සේ අන්න යාළුවගේ හෙල්ත් එක අඩු වුණා. ඉතින් ඔන්න ඔය ක්‍රමේ භාවිතා කරලා බලන්න ඔයාලට පට්ටම වටි. ඉතින් ගොඩක් ප්‍රෝලා මචං මේ වගේ දේවල් කියන්නේ දන්න කට්ටියට නෙවෙයි අරගෙන ආවේ. නොදන්න කට්ටියට වීඩියෝ එක අරගෙන ආවේ. වීඩියෝ එක හොඳයි නම් වටිනවා නම් ඔයාලට සැටිස් නම් ෂෙයා කරන්න. top up කරගන්න ඕන මල්ලිලා සෙට් එක. අනිවාර්යෙන්ම දනුකයියට කෝල් එකක් ගන්න එපා. මැසේජ් එකක් දාන්න. එහෙනම් බොක්කලා ගිහින් එන්නම්. බයි බයි. ආදරේ හැමෝටම.